එතුමාට මේ පින් හේතු වී තබන තබන පියවරක් පාසා, ගන්න හෙළන හුස්ම රැල්ලක් පාසා දියුණුව, සම්පත, අභිවෘද්ධිය, ආරක්ෂාව තෙරුවන්ගේ බලයෙන් ලැබේවා. යස ඉසුරු සැප සම්පත් ලැබ මතු මනාලව සුඛී සුවපත් භාවයට පත්වන්නටත් දෝෂාන්ධකාර දුරු වේවා. දෙස් විදෙස් ලෝකය ජය ගන්නට එතුමාට තව තවත් ඥාන ශක්තිය මේ පින් බලයෙන් උදා වේවා. ඓහලෞකික පාරලෞකික උභයාර්ථ මංගල්‍යාර්ථය කෙලවර ජාතියක් නැති, ජරාවක් නැති, ව්‍යාධියක් මරණයක් නැති, දුකක් නැති, දොම්නසක් නැත්තා වූ සදාකාලික සැනසුම ඇත්තා වූ අති උතුම් අමා මහ නිවනින් සැනසෙන්නට මේ පින් හේතු වේවා යැයි අප ප්‍රාර්ථනා කරන්නෙමු. අඩවගුරක්ව පැවති භූමියක් ඉතා රමණීය පින්බිමක් ලෙස ගොඩනැගීමට කෝටි ගණනක මහ ධනස්කන්ධයක් පරිත්‍යාග කරන ලද්දේ දැනට ඇමරිකා එක්සත් ජනපදයේ ඇමසන් ආයතනයේ ජ්‍යෙෂ්ඨ ඉංජිනේරුවරයෙකු වශයෙන් කටයුතු කරන ධම්මික සියානන්ද මැතිතුමාය. එතුමා විසින් නිම කරන ලද මේ සෑය වෙනුවෙන් වෙසක් පොසොන් සමය නිමිති කරගෙන එතුමා විසින් මෙහි තීන්තාලේප කිරීමේ මහා පුණ්‍ය කර්මය සිදු කරන ලදී. එම පුණ්‍යඵල ධර්මයන්ගේ ආශිර්වාද බලයෙන් අභාවයට පත් වුණා වූ පින්බර පියතුමාගේ සාංසාරික ජීවිතයේ සුඛී සුවපත් භාවයට පත්වේවා යැයි අප මෙහිදී ප්‍රාර්ථනා කරන්නෙමු. අටමහා නරකේ නොවැටේවා, සතර අපාය දොරටු වැසේවා. දෙව් මිනිස් සැප කෙලවර බුදුපසේ බුදු මහරහතන් වහන්සේ නමක් අභියසදී නිවන් දකින්නට මේ පින හේතු වේවා යැයි අප ප්‍රාර්ථනා කරන්නෙමු. මේ ඔබ දකින්නේ මහනුවර හාරිස්පත්තුව කොණ්ඩදෙනිය ශ්‍රී දේවමිත්ත විහාරස්ථානයයි..